මේ ඉන්නේ අපේ වලවේ අපේ ඉන්ටේෂන් කමිටුවේ සහෝදරත්වය පිට් මිනිහා කැම්පස් එකට යනවා මං මිනිහා එක්කගෙන යනවා කැම්පස් එකට. රයිට් දැන් කැම්පස් එකට ඇවිල්ලා ඉන්නේ. දැන් මට මීටින් එකක් තියෙනවා පොඩි. මෙයා යනවා ලයිබ්‍රරි එකට පාඩම් කරන්න. මෙයාට එක්සෑම්. මෙයා ආර්ට් එකේ මම මැනේජ්මන්ට් එකේ. මට එක්සෑම් නෑ මේ දවස්වල ආර්ට් එකේ එක්සෑම්. කවද්ද එක්සෑම් තියෙන්නේ? මට 30 බං. 30 නේ. 30 එක්සෑම් අද 27. එහෙනම් ගොල්ලන්ට පාඩම් කරන්න යන්න ගියමු සමුදෙමු. රෙස්පෙක්ට්. මෙන්න අපේ චීෆ් එඩිටර්, මෙන්න අපේ සෙක්‍රටරි. ඒ පාර මැගසින් එකේ වගේ මගේ අර නිකන් අර මැසේජ් එක දෙන්නත් එපා. සුපිරි මේ වැඩ කරලා. ඔව්. මං පොඩ්ඩක් විතර දුකයි නේ. නෝ ප්‍රොබ්ලම් නේ. රයිට් අද මං ආවා කැම්පස් එකට. ඇවිල්ලා මං මේ අපේ කැම්පස් එකේ තල් වැටේ තමයි ඉන්නේ. එන ඇති තල් ගස් ටිකක් තියෙනවා. මේක තමයි තල් වැට කැම්පස් එකේ. අපේ ඉතින් මෙතෙන්ට ඇවිල්ලා පොඩ්ඩක් ඉඳලා යන්න ඉල බැලුවා. පොඩ්ඩක් හුලම් පාරක් වැදිලා. අවුවක් ටිකක් තියෙනවා අද. ෂේප් එකේ ඉඳලා යන්න කියලා බැලුවේ මෙතනට ඇවිල්ලා. සාමාන්‍ය මං තනියෙන් එන්නේ නෑ කැම්පස් එකට. කැම්පස් එකේ මං තනියෙන් එන්නේ නෑ සාමාන්‍ය. මට අද ඒ වුණාට අද තනියෙන් ඇවිල්ලා ඉන්නේ. මීටින් එකක් තිබුණා. අපේ යං ඔන්ට්‍රප්‍රනර්ස් ඇසෝසියේෂන් එකේ ඒකේ පොඩි මීටින් එකක් තිබුණා. ඒක ඉවරලා ඊට පස්සේ මැගසින් එක තිබුණා අපේ. මැගසින් එක මං පෙන්නුවා මං හිතන්නේ. ඒකේ ඩිසයින් එක ගැන කතා කරා. ඒක ඩිසයින් කරන්නත් ඕනේ. ඊට පස්සේ ඒ ටික වැඩ ටික කතා කරලා ඉවරලා තමයි මම මේ තනියම ආවේ පොඩ්ඩක් තල්වැටට පොඩ්ඩක් ඉඳලා යන්න කියලා. ඇත්තටම මම මෙතෙන්ට හැමදාම යාළුවොත් එක්ක ඇවිල්ලා අද තනියම ආවන් පස්සේ මට අමුතු හැඟීමක් තමයි ආවේ. ඇත්තටම එකපාරටම හුදකලා වුණා වගේ ෆීලිං එකක් ආවා. ඒ වුණාට මම හිතනවා යාළුවොත් එක්ක ඉන්න වගේම සමහරලාට තනි වෙලා පොඩ්ඩක් ලයිෆ් එක ගැන කල්පනා කරන්න ඕන කියලා. රෙස්පෙක්ට්. ලිඹු ගඟ සීතල නැමුණා කුළුණක තාලෙට හැරුණා ආහද හැඬුවා අම්මා දෙකයි ඈ. දෙකයි ඈ. තුනයි. ඔය විනාට කැණි මවුලක් වෙලා දැන් තියෙන්නේ අවිස්ක. ඇයි? හරි වීඩියෝ කතා කරන්න බෑ දඟලනවා. බලා නෑ ටිකක් දාන්න නෑ. ඔව් ඒක මේක දාමු මේක. ඉතින් මේ අයින් කරලා ඔය සිදුවා ෂේප් එකේ ඉඳන් ඉන්නවා දැන් හරිද මේ සයිබේ හිටියේදී චාරිතේ චාරිතේ ය ය ය ය මං අග්නි කිව්වා. කෑ ගහන්න එපා අයියෝ. දන්නේ ඉතින් අග්නි ගාන දන්නේ ඔළුව ඔළුව එක මතක ඇති ඔළුව එක කොහොමයි මතක් බෑ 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 මගේ ඔළුව නෑ ගමු මේ වර මේ වර මේ වර මේ වර කමන්නේ කමන්නේ මේ වර. ඒවා කමන්නේ මේ වරෙන්. මේ වරෙන් ඇයි ඇයි? පල්ලෙහාටම ගත්තා. ඉවරයි. ජොකා පිටින් ඉන්න තාපුටේ මයි ජොකත් තියෙනවා. මට දැන් මට තිබ්බෙත් මේ ජොකා විතරයි, ජොක්කු දෙන්නයි තියෙන්නේ. දැන් බලන්න ඒකෙත් හැටි. මේ පැත්තෙන් බව වල්ල පේනවා. කරන්න දෙයක් නෑ දැන් ඉතින් මට ජොකෙක් ගන්න වෙනවා. දැන් මං පාට් ටයිම් යනවා ඉතිරි දවස් ටිකේ. ඒකෙන් මං අවුරුද්දට ගෙදර යන්නේ ජොක්කු තුන් දෙනෙක් අරන්. මේ පේනවනේ මේ ජුණ්ඩත් පේනවා පැත්තකින්. ඔය දාන ගියා. අපි දෙන්න යන්නේ නෑ ලංකාවේ. යා අපි දෙන්න යනවා. දේවල් කරනවා. මොනවද බං අහන්නේ? අනේ මොනවද? පලයන් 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 මෙතන පලයන්. මේ වචන දෙකක් නෑ හරිද? පලයන් මෙතන පලයන් බලන්න. මේ කැල්ලේ වැඩ වෙන්නේ එකපාරයි. එකපාරයි ඈ. ඒ බලපන් ඒ. අද හින්දුවක් කියලා හුල් පන්න. ඈ ඈ ඈ මේ මොකද්ද බං මේ? යෝ මේ තියෙන 210 රූම් එක, මේ තියෙන අපේ මේ අපේ හුත්ත කොන්නේ මේ ඉන්නේ අපේ මේ තියෙන අපේ බීකොම් රූම් එක. බීකොම් රූම් එක. මේක ඉන්නවා මේ ඉන්නේ ගලයා, මේ මම තුඩුවා, මේ කාමරේට පස්සේ ආපු කට්ටිය මේ මුල් සමාජිකයෝ, මේ ඉන්නේ මුල් සමාජිකයෝ දෙන්න. මේ ඉන්නේ අර කාමරේ දැන් මේ පැත්තට ට්‍රාන්ස්ෆර් වෙච්ච එක. මේ ඉන්නේ. ඔව්. අර පිටිපස්සෙන් දෙන්න මෙහෙමයි. අපි තමයි මේ ඉන්නේ අපේ මේ කාමරේ හදද්දි මේ ඇඳක් ඔයා අපිට පොඩ්ඩක් උදව් කරා, ඇඳක් එහාට මෙහාට කරා. ආ මෙයා නම් උදව් කරේ නෑ හැබැයි. ඒ ඉන්නේ සුරා. මේ ඉන්නේ මෙයා එන්නේ මොනවා හරි ප්‍රශ්නයක් වුණාම තමයි. මේ ගයිස් මේ අදට ඉවරයි. අපි ඊළඟ ව්ලොග් එකකින් හම්බෙමු. එහෙනම් ජය වේවා. රෙස්පෙක්ට්. උකලා තියා උ බෙඩ්ෂීට් එක වහගත්තේ. තෝ දන්නේ නෑ මං කරේ හැටි. තෝ දන්නේ නෑ මං කරේ හැටි. තෝ දන්නේ නෑ මං කරේ හැටි. නිකන් කරා..